Hello everyone, you are warmly welcome to Saman Yapa YouTube channel. Today I am going to teach you how to speak at a doctor. අපි කොහොමද වෛද්‍යවරයෙක් එක්ක කතා කරන්නේ? අපි ඊටාම සරලව මේක සාකච්ඡා කරමු පළමු වටේදී. ඉතින් සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේක පොඩි දෙයක් වුණත් ගොඩක් ලොකු දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙවි. Good morning එහෙම නැත්නම් good evening කියලා අපි වෛද්‍යවරයාට සුබ පතලා අපි වාඩි වුණා කියලා හිතන්න. then doctor අහනවා what's the problem? මොකක්ද ප්‍රශ්නය? හැමෝටම තේරෙන විදිහට සරල ප්‍රශ්නයක් අපි අහමු what's the problem? ඔන්න එතකොට අපි explain කරන්න ඕනේ මොකක්ද අපිට තියෙන ලෙඩේ කියලා. I have a bad cough. මට තියෙනවා මේ ලොකු කැස්සක්, අමාරු කැස්සක්. and a sore throat. මොකක්ද sore throat කියන්නේ? උගුරේ අමාරුව. sore throat. I have a headache too. මට හිසේ කැක්කුමකුත් තියෙනවා. මෙන්න මේ විදිහට අපේ ලෙඩේ අපි පැහැදිලි කරනවා. සාමාන්‍යයෙන් එතකොට වෛද්‍යවරයෙක් අහන්නේ කොයිතරම් කාලයක් තිස්සේ මේ රෝග ලක්ෂණ තියෙනවද කියලා අහනවා. රෝග ලක්ෂණ වලට අපි කියනවා symptoms කියලා. symptoms. How long have you had these symptoms? How long කොපමණ කාලයක්ද have you had these symptoms මේ රෝග ලක්ෂණ කොපමණ කාලයක් තිස්සේ ඔබට මේ රෝග ලක්ෂණ තිබෙනවද? How long have you had these symptoms? How long have you had these symptoms? ඔයාට කොච්චර කලින් නම් මේ රෝග ලක්ෂණ තියෙනවද? For about 3 days දවස් 3ක් විතර තිස්සේ. ඔන්න ඔය විදිහට ඔයා උත්තර දෙනවා. සාමාන්‍යයෙන් එතකොට වෛද්‍යවරයා කියනවා පොඩ්ඩක් කට එහෙම ඇරලා බලනවා. Open your mouth please. Oh, you seem to have an infection. ඔයාට මේ ආසාදනයක් තියෙනවා වගේ පේන්නේ. Infection කියන්නේ ආසාදනය. ඊට පස්සේ වෛද්‍යවරයා කියනවා no worries. කනගාටු වෙන්න එපා. Gargle කියන්නේ මොකක්ද? උගුර සෝදනවා. Gargle with this mouthwash. මේ mouthwash එකෙන් උගුර සෝදන්න 3 times a day දවසකට 3 වතාවක් තෙවතාවක් and get plenty of rest කියන්නේ ගොඩාක් විවේක ගන්න and also have plenty of hot water. Have means drink plenty of hot water. පුළුවන් තරම් උණු වතුර බොන්න. ගොඩාක් උණු වතුර බොන්න කියනවා. මෙහෙම කියලා ඔයාව පිටත් කරනවා. එතකොට අපි සාමාන්‍යයෙන් okay doctor thank you කියනවා. ඉතින් වෛද්‍යවරයා කියනවා welcome and get well soon. ඉක්මනින් සුවපත් වෙන්න කියලා සුබ පතනවා. ඉතින් මේක බොහොම කෙටි සංවාදයක්. නමුත් ඔයා මේ වීඩියෝව දෙතුන් පාරක් බැලුවොත් ඔයාට මේක කෙටි වුණත් ගොඩක් දේවල් ඉගෙන ගන්න තියෙනවා. gargle උගුර සෝදනවා. යම් mouth wash එකකින් අන්න ඒ වගේ දෙයකින් gargle. අපි දැන් ලුණු වතුරෙන් කට හොදනකොටත් කරන්නේ අපි gargle කරන එක. එහෙමනම් මේ gargle කියන වචනය ක්‍රියාපදයක්සේ ඊටාම වැදගත් වෙනවා ඔයාට. symptoms රෝග ලක්ෂණ. infection ආසාදනය. headache හිස රදය. sore throat උගුරේ අමාරුවේ. How long have you had these symptoms? ඉතින් මෙන්න මේ වගේ දේවල් හොඳින් මතක තබා ගැනීමෙන් ඔයාටත් වෛද්‍යවරයෙකු ළඟදී අවශ්‍ය කාරණාව ඉතාම හොඳින් පැහැදිලි කරන්න හැකියාව ලැබෙනවා. ඉතින් මේක ඉතාම සරල සංවාදයක්. මේ සියල්ල ප්‍රායෝගික භාවිතයේදී තවත් වෙනස් වෙනවා අවස්ථාව අනුව. ඉතින් මේ වගේ වීඩියෝ වලට ඔයා ගොඩක් කැමති වෙයි කියලා මම විශ්වාස කරනවා. ගුවන් තොටුපළේදී, වෙළඳ සැලේදී, ෆුඩ් සිටි එකේදී අන්න එවැනි අවස්ථාවලදී ඔයා කොහොමද ඉංග්‍රීසියෙන් කතා කරන්න කියලා දැනගන්න කැමති වෙයි කියලා මම විශ්වාස කරනවා. ඔයා මේ වීඩියෝට කැමති නම් ලයික් එකක්, කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඔයා මගේ online classes ඒ වගේම නේවාසික පුහුණු වැඩසටහන් වලට සම්බන්ධ වෙන්න කැමති නම් මෙන්න මේ පණිවිඩයත් ඔයාට වැදගත් වෙයි.
ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුළ වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඊටාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුළ ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවල පුතාලටත් ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලීලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 දැන්ම යොමු කරන්න. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාට මේ වගේ වටිනා පාඩම් රැසක් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා. So thank you everyone.